වින්ටර් එක එහෙම නැත්නම් ශීත කාලය එකපාරට කඩාගෙන පාත් වෙන්නේ නැහැ. මුලින්ම පොඩ ටෙම්පරේචර් එක ඩ්‍රොප් වෙනවා. එතකොට ගස්වල කුලියම වැටෙනවා. ඒ සාමාන්‍යයෙන් ඔක්තෝබර් නොවැම්බර් වගේ මාසවල. ඊට පස්සේ වැටෙන වැස්ස වතුර විදියට කියන්නේ වැස්ස විදිය වැටෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ අයිස් කැට වැටෙන්නත් පුළුවන්. හිම වැටෙන්නත් පුළුවන්. අයිස් කැට වැටෙනට මොකද පොළවේ උෂ්ණත්වය තාම වැඩි. ඒ කියන්නේ අයිස් කැට වැටිලා වැඩි වුණොත් විනාඩි 5ක් 10ක් අල්ලන් තියේ ගාලදී වෙලා යනවා. සාමාන්‍ය මේ වගේ වෙදර් එකක් ඒ කිව්වේ අයිස් කැට වැටෙන්න පුළුවන්, හිම වැටෙන්න පුළුවන්. සෙට් වෙන්නේ නොවැම්බර් දෙසැම්බර් වගේ මාසවල. එහෙම නැත්නම් වින්ටර් එකෙන් පස්සේ අප්‍රේල් මාසේ අනිවාර්යයෙන්ම මේ වගේ වෙදර් එකක් බලා ගන්න පුළුවන්. හිම වැටුණාට මොකෝ හිම වැටිච්ච හිම කාලයක් අල්ලලා හිටින්න පොළොවේ උෂ්ණත්වයත් බිඳුව හෝ ඊට ආසන්න අගයක තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් බිඳුව සහ සෙල්සියස් අංශක 5-10 අතර වැටෙන හිම ඇවිල්ලා ෆැට් වෙට් හිම මේ වගේ හිම උරක් අරගෙන පිළිකල බැලුවොත් එහෙම හිම එකට සෙට් වෙලා තියෙනවා. -1 සහ -5 අතර වැටෙන හිම ඇවිල්ලා ගොඩක් ඩ්‍රයි හිම. ඒකේ හිම ඇවිල්ලා පවුඩර් වගේ. ඒකිල්ලේ හිම උරක් අරගෙන මිරිකල බැලුවත් ඉස්සෙල්ලා පෙන්නවා වගේ අර එකට සෙට් වෙන්නේ නැහැ හිම ටික. හිම වැටෙනකොට ඉතින් වත්ත පුරා හිම හැමතැනම හිම සෙට් වෙනවා. පොළොවේ උෂ්ණත්වය සෑහෙන විදිහට ඩ්‍රොප් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ වැටිච්ච හිම සෑහෙන කාලයක් අල්ලලා හිටිනවා. මේ ඇවිල්ලා පහුවෙනිදා උදේ තියෙන ලුක් එක. දිගටම හිම වැටෙනකොට හිම එකතු වෙනවා. පාරවල් වැහෙනවා. පාර හිම තියෙන එක වාහන වලට ගොඩක් අනතුරුදායකයි. බ්‍රේක් ගැහුවට අහන්නේ නැහැ කියලා කියන්නේ මේ බ්‍රේක් එක අහන්නේ නැහැ නෙමේ බ්‍රේක් වදිනවා. වැදුනට ඉතින් සමහරවිට on the spot නවතින්නේ නැහැ. ලිසන්න පුළුවන් හැකියාව ගොඩක් වැඩි. ඉතින් මේ විදිහට හිම වැටෙනකොට පාරේ තියෙන හිම ටික අයින් කරන්න ඕනේ. හිම ටික කිව්වට හිම ටිකක් නෙමෙයි සෑහෙන හිම තියෙනවා. ඒව අයින් කරන්න එක විදිහේ ක්‍රම තියෙනවා. දැන් මේ ඉන්නේ බස් එකක් ඇතුලේ මේ පේන පාර ඇවිල්ලා තාම හිම පොඩ්ඩක් තියෙනවා. හිම කිව්වට උදේ පාන්දර ඉඳන් පොඩි අයිසි ගතියක් තියෙනවා. ඒ වුණාට පාරේ තියෙන හිම බොහෝ දුරට අයින් කරලා තියෙන්නේ. ස්විට්සර්ලන්තේ බස් ඩ්‍රයිවර්ලා ඇවිල්ලා පට්ටම වැඩෝ කියලා කිව්වේ හොඳ පුහුණුවක් විනයක් වගේම පළපුරුද්ද අතින් කියන්නේ පටු පාරාල් වල මේ වගේ එක්ස්ට්‍රීම් වෙදර් කන්ඩිෂන් වල ඒගොල්ලන්ට බස් එකක් වගේ ගොඩක් වගකීමක් සහිත වාහනයක් අරගෙන යන්න හොඳ පුරුද්දක් සහ පුහුණුවක් දීලා තියෙනවා. පාරේ තියෙන හිම අයින් කරන්න වෙනම ට්‍රක්ස් තියෙනවා. ඒ කියන්නේ පාරේ විශාලත්වය අනුව ට්‍රක් එකේ සයිස් එක වෙනස් වෙන්න පුළුවන්. තව තියෙනවා ට්‍රැක්ටර් තියෙනවා. එහෙම නැත්නම් ජීප් හරි 4 wheel ඕනම වාහනයකට මේ වගේ කුල්ලක් එහෙම නැත්නම් කුල්ලක් හරි සවලක් හරි මොකක් හරි පේන විදිහ එකක් සෙට් කරලා හිම ටික අල්ලු කරලා අයින් කරන්න පුළුවන් පාරෙන් දෙපැත්තට. ඔය රෝද වලට සෙට් කරලා තියෙන්නේ දන්වැල් චේන් එකක්. මොකද ග්‍රිප් එක වැඩි වෙන්න. මොකද මේ හරිය නිකන් කන්ද තියෙනකොට උඩට පල්ලයට යනකොට මේ එක තැන ස්ලිප් වෙන්න පුළුවන්. ග්‍රිප් එක වැඩි කරන්න තමයි දන්වැල් වලින් යකඩ දන්වැල් වලින් චේන් එකක් සෙට් කරලා තියෙන රෝද වලට. හිම වැටීමේ ශීඝ්‍රතාවය සහ තීව්‍රතාවය අනුව රෑද දවල්ද කියලා බලන්නේ. නිතරම මේ වගේ ට්‍රක්ස් වලින් පාරේ තියෙන හිම දෙපැත්තට අයින් කරනවා. එහෙම නැත්නම් එහෙම හිම එකතු වෙලා පාරවල් වාහන තත්ත්වයකට උනත් පත් වෙන්න පුළුවන්. මේ තියෙන්නේ පදික වේදිකාවල් වල හිම අයින් කරන පොඩි ට්‍රක් එකක්. සාමාන්‍ය ලොකු පාරවල් වලට ලොකු ට්‍රක්ස් වලින් තමයි හිම අයින් කරන්නේ. ඒ වගේම ට්‍රක් එකේ පිටිපස්සේ තියෙනවා වෙනම ලුණු විදින මැෂින් එකක්.
ලුණු කියලා කියන්නේ ලුණු සෝඩියම් ක්ලෝරයිඩ්. ඒක ලුණු වැටුණන් පස්සේ හිමවල දීවීමේ අගය වේගවත් වෙනවා. අනිත් එක හිම වැටුණත් රඳා පවතින ටක් ගාලා දී වෙලා යනවා. ඒක ඇවිල්ලා වෙනම කෙමිස්ට්‍රි එකක්. මේ හිමදිය කරන ලුණු ගන්නෙත් පතලකින්. ඒ පතල තියෙන්නේ ස්විට්සර්ලන්තේම තමයි. ස්විස් ඇල්ප්ස් වල ජිනීවා රීජන් එකේ තියෙනවා බේ කියලා පතලක්. ඒක ළඟට පොඩක් පරණ ලුණු පතලක්. ඒකේ ලුණු වලින් තමයි ස්විට්සර්ලන්තේ පාරවල් වලට එහෙම නැත්නම් හිම තියෙන තැන් වලට හිම ක්ලීන් කරන් පස්සේ පාර හිම වලින් ක්ලීන්ව තියාගන්න ලුණු යූස් කරන්නේ බේ කියන ලුණු පතලෙන් එන ලුණු වලින්. වින්ටර් කාලෙට ඉතින් සෑහෙන වැඩ කොටසක් තියෙනවා රජයට වගේම නෝමල් අනිත් මිනිසුන්ටත්. මොකද පාරවල් වල තියෙන හිම අයින් කරන්න ඕනේ. පාරවල් විතරක් නෙමෙයි ගෙදරට එන ගෙදර පාරේ අඩිපාරේ සවල් වලින් වාහන වලින් එක එක විදියට හිම අයින් කරන්න ඕනේ. මොකද හිම කව් වෙලා ඇදලා තිබ්බොත් එහෙම තවත් ටෙම්පරේචර් එක ඩ්‍රොප් වෙනකොට හිම අයිස් වෙන්න පුළුවන්. අයිස් වුණාන් පස්සේ අයිස් වෙනවා කියලා කියන තව හිම හાર્ඩ් වෙනවා. එතකොට හිම අයින් කරන එක ලේසි නෑ. එන ගේමක්. මේ වගේ හිම වැටෙනකොටම පොඩ වැටෙන ටික අයින් කරාන් පස්සේ ඒක ලේසි. නැත්තම් මේ පාරවල් වල එහෙම හිම අයින් කරන එක පරක්කු කරොත් එහෙම අනිවාර්යයෙන්ම පාරවල් වහන සයිස් එක තමයි සෙට් වෙන්නේ. දැන් මේ පාරේ ටිකක් තවත් උඩට යනවා. කන්ද උඩට. එතකොට කන්ද උඩට යන්න හිම ප්‍රමාණය වැඩි. වැටලා තියෙන. උස වැඩි වෙනකොට වැටෙන ප්‍රමාණයත් හිම වැඩි වෙනවා. එහෙමම කියලා එකක් නෑ ඉතින්. එහෙම තමයි සාමාන්‍යයෙන්. වින්ටර් සීසන් එක කියලා කියන්නේ ඉතින් වෙනම ආතල් එකක්. හිම, අයිස්, සීතල මේ විතරක් නෙමේ කන බොන කෑම බීම සිට ඇඳුම් පැළඳුම් දක්වා මේ කාලේ මේ සීසන් එකේ වෙනස් වෙනවා. ඒක ගැන අපි වෙන වීඩියෝ එකකින් කතා කරමු. දැනට මෙච්චර.